ආයිබෝවන් අපයි පරිසරයයි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි අරගෙන ආවේ ඔයාලට රවුම් ගොඩක් එකතු කරලා ටෙඩි බෙයා කෙනෙක් අඳින හැටි. අපේ මේ මුළු චිත්‍රෙම තියෙන්නේ ලොකු පොඩි රවුම් ගොඩක් එකතු වෙලා තමයි අද අපි මේ චිත්‍රේ ඇඳලා තියෙන්නේ. අපේ ටෙඩි බෙයාව ඇඳලා තියෙන්නේ. ඉතින් චූටි යාළුවනේ ඔයාලත් මේ වගේ රවුම් ගොඩක් එකතු කරලා ලස්සනට ටෙඩි බෙයා කෙනෙක් ඇඳලා බලන්න. ඒ වගේම අපි ලස්සනට මේක දැන් පාට කරනවා. ඔයාලත් ලස්සනට පාට කරන්න. මේකේ මූණට, ඇඟට, කකුල් වලට, කන් දෙකට, හොම්බට හැම දෙයකටම අපි රවුම් තමයි යොදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වගේ ලේසියෙන්ම රවුම් වලින් ටෙඩි කෙනෙක් අඳින්න හැමෝම දන්නවනේ රවුම් අඳින්න. ඒ නිසා ලේසියෙන් අපට මේ චිත්‍රය අඳින්න පුළුවන්. ඉතින් ඒ වගේම අපයි පරිසරයයි YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ වගේ ලස්සනට ලේසියෙන් චිත්‍ර අඳින්න, ලස්සන නිර්මාණ කරන්න අපේ channel එකත් එක්ක හැමදාමත් එකතු වෙලා ඉන්න. එහෙනම් ඒ වගේම අපේ චිත්‍රය අවසාන වෙනකන් රැඳිලා ඉන්න. එහෙනම් අපි ගිහින් එන්නම්.